සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ක්‍රියේටිව් ART YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අදත් Adobe Premiere tutorial එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ක්‍රියේටිව් ART channel එක subscribe කරොත් ඔයාට no limits, ඒ කියන්නේ limit එකක් නැතුව දේවල් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්නේ කොහොමද ඔයාගේ edit එක fast කරගන්නේ කියලා. fast කරගන්නවා කිව්වේ මෙතන කිසිම technical කාරණයක් නැහැ. සම්පූර්ණයෙන්ම ඔයාගේ edit එක ගැන තමයි මේ කතා කරන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන්ම අපේ edit එකක් slow වෙන්න බලපාන ප්‍රධාන කාරණයක් තියෙනවා. අපි හිතමු ඔයා content එකක් හදනවා කියලා YouTube එකට. ඉතින් ඔයාලට මෙතනදී සිද්ධ වෙනවා subscribe animation, transitions, ඒ වගේම lower third එකක් ගත්තොත් අපි motion graphic වලින් lower third එක දැම්මොත් අපිට සිද්ධ වෙනවා අපේ theme color එකට නැවතත් ඒක change කරන්න. එතකොට අපේ num type කරන්න සිද්ධ වෙනවා. background music තියෙනවා සහ මේ වගේ ගොඩක් assets තියෙනවා අපේ project එකට අවශ්‍ය වෙන. ඉතින් අපි project එකක් හදලා video clips timeline එකට දාලා අපිට සිද්ධ වෙනවා අපේ partitions වලට ගිහලා මේ asset නැවත import කරන්න. ඉතින් එහෙම නැවත import කර නැතුව අපිට project එකක් හදලා එක click එකකින් ඒ files ඔක්කොම import කරගන්න ක්‍රමයක් තිබ්බොත් කොහොමද? ඉතින් මේ ගැන තමයි අද ප්‍රධාන වශයෙන්ම වීඩියෝ එකෙන් කතා කරන්නේ. මම හිතනවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වීඩියෝ එකක් වේ ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් subscribe කරලා දිගටම set වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද episode එකට. මම SG Fernandes. සුපුරුදු පරිදි Adobe Premiere software එක මම මේ විදිහට open කරගෙන තියෙනවා. ඉතින් මම මෙතන open කරගෙන තියෙනවා මම කලින් කරපු tutorial project එකක්. ඉතින් මේ tutorial project එක ඇතුලේ මට අවශ්‍ය lower third, subscribe animation එක, intro එක, end screen එක, මගේ background music, color grading මේ හැම දෙයක්ම include වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි මෙන්න මේ lower third එක උදාහරණයකට ගමුකෝ. ඉතින් මේ lower third එක essential graphic වලින් add කරලා මේ red color එක ආයි දීලා නම ආයි වෙනස් කරලා ඊට අමතරව මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එකට add කරපු color grading layers ටික සහ ඊට අමතරව මගේ intro එක සහ intro එකට add කරපු transition එක මේ වගේ ගොඩක් assets තියෙනවා මගේ project එකක නිතරම use වෙන. ඉතින් මට අවශ්‍යයි මේ හැම asset එකක්ම අලුත් timeline එකට copy කරගෙන ඒ timeline එක save කරලා තියාගන්න. ඉතින් මොකක්ද ඒකට මුලින්ම කරන්න ඕනේ? මුලින්ම අපි අලුත් timeline එකක් create කරගන්න ඕන. නැත්නම් අලුත් sequence එකක්. ඒකට මම යනවා file new කියන option එකට. ඉතින් ඔයාලට කල්පනා වෙනවා ඇති control n ගහලත් ඔයාලට පුළුවන් අලුත් timeline එකක් create කරගන්න කියලා. හැබැයි මේ විදිහට create කරොත් අපි save කරන project එකේ මාකේ මෙන්න මේ project එකක් save වෙනවා. ඉතින් මට එහෙම අවශ්‍ය නැහැ. මට අවශ්‍ය මම copy paste කරන assets ටික විතරක් save කරගන්න. ඉතින් මම මුලින්ම කරන්නේ අලුත් project එකක් create කරනවා. ඒකට මම යනවා file menu එකට, file ගිහලා new යනවා. new ගියාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් project කියලා option එකක්. මම මේක select කරනවා. select කළා ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන් project එකට. මම මෙතන දෙනවා CLK assets කියලා. right ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක save වෙන්න ඕන location එක තෝරන්න. මම මෙතන browse කරනවා. browse කළා මම යනවා මගේ project save කරන location එකට. මෙතන තමයි මම tutorial project සාමාන්‍යයෙන් save කරන්නේ. මොකද මෙතනටම save කරොත් මට පුළුවන් මෙතනින් access කරන්න. මට අවශ්‍ය නැහැ වෙන hard drives වලට, වෙන partition වලට, වෙන folders වලට යන්න. ඉතින් ඒක නිසා මම project create කරන තැනම මේකත් save කරනවා. මම මෙතන අලුත් folder එකක් create කරනවා new ගිහිල්ලා. ඊට පස්සේ මම ඒකට දෙනවා CLK assets කියලා. ඊට පස්සේ මම කරන්නේ මෙතන select folder කියන option එක දීලා මේක save කරගන්නවා. ඊට පස්සේ මේ window එකේ කිසිම දෙයක් හදන්න නැහැ. මේ window එකත් okay කරගන්නවා. ඒ window එක okay කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපිට අලුත් project panel එකක් ලැබිලා තියෙනවා. මම කරන්නේ ඒ project panel එක select කරගෙන ඉද්දිම control n කියන shortcut එක press කරනවා. ඊට පස්සේ අපිට අලුත් sequence එකක් create කරගන්න window එකේ එනවා ප්‍රධාන වශයෙන්ම. මම නම් මෙතන preset එකක් save කරගෙන තියෙන්නේ. මට පුළුවන් මේක select කරලා මේ window එක okay කරන්න. ඔයාලට ඕන නම් පුළුවන් මෙතන setting වලට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය frame size එක දෙන්න. උදාහරණයක් විදිහට 1080 ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ frame rate එක තෝරන්න. මේ වගේ දේවල් හදලා දීලා ඔයාලට පුළුවන් මේ window එක okay කරගන්න. මම මෙතන preset එකක් තියෙන නිසා මම මේක double click කරලා අලුතෙන් sequence එකක් create කරගන්නවා. right ඊට පස්සේ අපිට අවශ්‍යයි මගේ පරණ project එකේ තියෙන assets ටික copy කරගන්න. මම මුලින්ම මගේ මෙන්න මේ lower third එක copy කරගන්නවා. lower third එක සහ මගේ subscribe animation එක. මම මේ විදිහට මේ දෙක highlight කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ යට තියෙන audio part එක select වෙන්නේ නැහැ. ඒ කියන්නේ මගේ lower third එකට අදාළ audio එක select වෙන්නේ නැහැ. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ shift එක press කරගෙන ඔයාලට select වෙන්න අවශ්‍ය අනිත් file එක මේ විදිහට highlight කරන්න. දැන් ඔයාලට පේනවා ඇති subscribe animation එක, අපේ lower third එක සහ එකට අදාළ audio parts ටිකත්
highlight වෙලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ control C press කරනවා. ඊට පස්සේ නැවතත් මම මෙන්න මෙතනින් මගේ අලුත් sequence එකට යනවා. ගිහිල්ලා playhead එක මේ විදිහට තියලා control V press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ ඒ assets දෙක copy වුණා. ඊට පස්සේ මම නැවතත් මගේ පරණ timeline එකට යනවා. timeline එකට ගිහිල්ලා මට අවශ්‍යයි මේ intro එක, ඒ වගේම මේ intro එකේ transition එක copy කරගන්න සහ ඒකේ තියෙන මෙන්න මේ audio files දෙක copy කරගන්න. ඒ වගේම තමයි අපිට පුළුවන් මේ timeline එක ලොකු කුඩා කරගන්න මෙන්න මේ විදිහට. ඔයාලට කරන්න තියෙන්නේ keyboard එකේ escape key එකට පහතින් තියෙන key එක press කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඒ window එක ලොකු කරගන්න. ඒ වගේම තමයි ඒ key එක press කරන්න ඕන අපිට ඕන window එක select කරලා. උදාහරණයක් විදිහට මම මේ විදිහට program monitor එක select කරලා escape එකට පහතින් තියෙන key එක press කරොත් program monitor එක විශාල වෙන්නේ. ඒ වගේම අපේ project panel එක select කරොත් ඔයාලට පේනවා ඇති project panel එක විශාල වෙන්නේ. මට ඕන timeline එක මම timeline එක select කරලා escape key එකට පහතින් තියෙන key එක press කරනවා. ඊට පස්සේ මම intro එක සහ transitions දෙක ඊට අමතරව shift එක press කරගෙන ඒකට අදාළ audio file දෙක ඊට පස්සේ ඒක copy කරගන්නවා. ඊට පස්සේ අලුත් timeline එකට යනවා. ගිහිල්ලා මේ විදිහට paste කරනවා. right. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ පරණ project එකට. ඊට පස්සේ මගේ background music එකත් මම මේ විදිහට select කරලා copy කරගන්නවා. control C මගේ timeline එකට යනවා control V. ඊට පස්සේ මම කරන්නේ මේ timeline එකේ මගේ මේ audio එක highlight කරලා alt key එකත් එක්ක down arrow key එක press කරනවා. එතකොට මට ඉක්මනින්ම note වෙනවා මේක background music එක කියලා. right. ඊට පස්සේ මම නැවතත් මගේ පරණ project එකට යනවා. project එකට ගිහිල්ලා මෙතන තියෙනවා මගේ end screen එක සහ මම end screen එකට use කරන transition එක මේ ටිකත් මම copy කරගන්නවා මෙන්න මේ විදිහට. right. ඊට පස්සේ control C ඊට පස්සේ නැවතත් මගේ timeline එකට යනවා. ගිහිල්ලා control V press කරලා මේ විදිහට paste කරගන්නවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති අපි මේ timeline එකට copy කරගන්න හැම file එකක්ම අපේ project panel එකෙත් appear වෙලා තියෙනවා. මේ විදිහට intro එක තියෙනවා. ඒ වගේම මගේ end screen එක සහ මගේ අනිකුත් දේවල් ඔක්කොම මෙතන appear වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ project එකේ තියෙන ඕනම asset එකක් ඔයාගේ අලුත් timeline එකට copy කරගන්න. මම මෙතනදී ඔක්කොම copy කරලා පෙන්නන්නේ නැහැ. මට අවශ්‍යම දේවල් ටික විතරයි මම මෙතනදී copy කරගන්නේ. right. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ යන්න ඔයා අලුතින් create කරපු timeline එකට ගිහිල්ලා control S press කරලා මේ විදිහට එකපාරක් save කරන්න. ඊට පස්සේ මම කරන්නේ Premiere software එක close කරලා නැවත reopen කරගන්නවා. reopen කරලා අපි බලමු අලුත් project එකක් create කරද්දී මේක කොහොමද use කරන්නේ කියලා. right. ඊට පස්සේ මම මේ විදිහට Premiere අලුත්ම project එකක් create කරගෙන video එකක් import කරගෙන තියෙනවා. right. අපි බලමු අර save කරගත්ත assets ටික අපි කොහොමද use කරන්නේ කියලා. මම නැවතත් යනවා මගේ ඒ assets save කරගත්ත location එකට. මේ තියෙන්නේ project save කරන area එකේ මම CLK asset කියලා folder එකක් හැදුවේ. සහ මේ තියෙන්නේ මගේ Premiere project එක. මම මේක drag and drop කරනවා. මම දැන් create කරපු project panel එකට මම මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් appear වෙනවා බලා ගන්න පුළුවන්. එතනදී පළවෙනි tick එක මේ විදිහට active කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මේ ටික් දෙකත් active කරලා මේ window එක okay කරන්න. ඊට පස්සේ ඔයාලට project panel එකේ බලා ගන්න පුළුවන් මේ තියෙන CLK asset කියන folder එක. මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපි add කරගත්ත assets file ටික. සහ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් sequence කියලා අපේ sequence එක තියෙනවා. මම මේක double click කරපු ගමන් මේ තියෙන්නේ අපි අර save කරගත්ත timeline එක. ඉතින් දැන් අපිට ලේසියෙන් පුළුවන් මේ තියෙන මගේ lower third එක. මම මේ lower third එකයි මෙන්න මේ විදිහට මගේ subscribe animation එකයි highlight කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ control C press කරලා මේ files ටික copy කරගෙන මම යනවා මගේ project එකට. ගිහිල්ලා මම control V press කරලා මට මේක position වෙන්න ඕන තැනට මම paste කරනවා. paste කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට අපේ video file එක overwrite වීමක් වෙනවා. ඉතින් මේක fix කරගන්නේ කොහොමද? මම නැවතත් මේක undo කරනවා. undo කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ යන්න timeline එකේ මෙන්න මේ section එකට. මේ section එකට ගිහිල්ලා ඔයාගේ voice එක තියෙන section එක disable කරන්න. ඒ වගේම ඔයාගේ video ඒ වගේම අපි හිතුව මෙන්න මේ section එකෙත් වාගේ මොකක් හරි ෆයිල් එකක් තිබ්බා කියලා. එහෙම වුණොත් ඒක තියෙන section එකක් disable කරන්න. ඊට පස්සේ මම කරන්නේ ඊට උඩ section එකක් මේ විදිහට active කරනවා මෙන්න මේ විදිහට. සහ මගේ voice එකට පහතින් තියෙන audio track එකත් මම active කරලා තියෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ control V press කරලා මේ විදිහට paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන අපි active කරපු track එකට තමයි අපේ lower third එක paste උනේ සහ subscribe animation එක. ඒ වගේම තමයි අපේ audio එකත් අපි දීපු track එකට තමයි මේ විදිහට save වුනේ.
වගේම තමයි ඔයාලට මේ ටයිම්ලයින් එක යූස් නොකර ඔයාලට හැකියාව තියෙනවා මේ CLK asset folder එකේ ඇතුලේ තියෙන ඔයාගේ intro එක ඒ වගේම music clips සහ transitions මේ වගේ දේවල් direct මෙතනින් drag and drop කරලා යූස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක ගොඩක් interesting ටියුටෝරියල් එකක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාගේ experience එකත් අනිවාර්යෙන්ම share කරන්න. මීට වඩා වෙනස් ක්‍රම ඔයා යූස් කරනවද ඔයාගේ workflow එක ඔයාගේ editing එක fast කරගන්න කියලා. ඉතින් අනිවාර්යෙන් comment කරන්න ඔයාගේ දැනුම share කරගන්න. එහෙම වුණොත් තමයි content එකේ හොඳම ප්‍රයෝජනෙ තියෙන්නේ. මොකද content එකත් ප්‍රයෝජනවත්. එතකොට content එකේ තියෙන comment section එකත් ගොඩක් ප්‍රයෝජනවත් comment section එකක් වෙනවා. ගොඩක් දුරට ඊළඟ වීඩියෝ එක DaVinci Resolve වීඩියෝ එකක් වෙයි. ඉතින් ඒක නිසා subscribe කරලා දිගටම set වෙලා ඉන්න. අනිවාර්යෙන් content share කරන්න. මොකද creative.lk channel එක silver play button එක පේන මානේ දැන් ඉන්නේ. ඉතින් ඔයාලගේ support එක තිබ්බොත් විතරයි අනිවාර්යෙන්ම මේක achieve කරන්න පුළුවන්. ඉතින් අයිතලුත් content එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.